හැමෝටම සුබ දවසක්. මගෙන් පහුගිය කාලේ ගොඩක් අය අහපු ප්‍රශ්නයක් තියෙනවා. කොහොමද අපි ක්‍රිප්ටෝකරන්සි විදියට පේමන්ට් එකක් ලබා ගත්තම අපේ වොලට් එකකට මෙන්න මේ ක්‍රිප්ටෝකරන්සි ටික කොහොමද ලංකාවේ බැංකු ගිණුමට ලබා ගන්න? එහෙම නැත්නම් අපි සයිට් එකක වැඩ කරලා හෝ මොන හරි දෙයකින් අපි ක්‍රිප්ටෝකරන්සි විදියට උදාහරණයක් විදියට ඕනම ක්‍රිප්ටෝකරන්සි එකකින් අපි පේ අවුට් එකක් ගත්තම මේක අපේ වොලට් එකකට තමයි ලැබෙන්නේ. මොකද මේක ෆිසිකල් මනි එකක් විදියට නෙමෙයි එන්නේ. මෙන්න මේ විදියට ලැබෙන ක්‍රිප්ටෝකරන්සිස් කොහොමද අපි ෆිසිකල් මනි එකක් විදියට එහෙම නැත්නම් අපේ අතින් අල්ලන්න පුළුවන් විදියට බැංකුවකට ලබා ගන්න. මේ සම්බන්ධව තමයි අද මම මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ. මොකද මම පහුගිය ටිකේ ගෙනාපු සයිට් කිහිපයක්ම තිබ්බා ක්‍රිප්ටෝකරන්සි විදියට තමයි පේමන්ට් ලබා ගන්න තිබ්බේ. එතනින් පේමන්ට් ගත්ත අය ගොඩක් අහලා තිබ්බ දෙයක් තමයි අපි කොහොමද මෙන්න මේක ලංකාවේ බැංකු ගිණුමකට ලබා ගන්න. ඉතින් අපි ඉක්මනටම යමු වීඩියෝ එකට කොහොමද මෙන්න මේ වැඩේ කරගන්නේ කියලා බලන්න. ඉතින් මේ වගේ අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් ගොඩක් වීඩියෝස් කරලා තියෙනවා. අමිල්නෙට් කියලා YouTube channel එකේ. ඉතින් මෙන්න මේ හැම වීඩියෝ එකක්ම බලන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ විදිහට අමිල්නෙට් කියලා YouTube එකේ search කරලා මේ channel එක ඔයාලට ඕන වීඩියෝ එකක් බලන්න පුළුවන්. ඒ වගේම තමයි subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් subscribe කරලා bell notification එකත් all කියලා set කරගන්න. අපි යමු ඉක්මනටම වීඩියෝ එකට. අපි මේ වැඩේ කරගන්න යන්නේ Binance එක හරහා. ඉතින් මම මේ විදිහට මගේ Binance එක open කරගන්නවා. Binance එක open කරගත්තම security තියෙනවා නම් මෙන්න මේ විදිහට ඔයාලට මේකට log වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් Binance account එකේ home එකට තමයි මම දැන් ඇවිල්ලා ඉන්නේ. right. ඊට පස්සේ අපිට මෙන්න මේ ලැබෙන මුදල් එන්නේ අපේ wallets එකට. මෙන්න මේ wallets කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන overview එක, ඒ වගේම spot එක, funding එක, margin features මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. right. ඉතින් මෙතනින් ප්‍රධාන වශයෙන් use වෙන එකක් තමයි spot wallet එක සහ funding wallet එක. ඉතින් මේක කරගන්න ක්‍රම කිහිපයක් තියෙනවා. මම ඔයාලට ලේසි ක්‍රම දෙකක් තියෙනවා. මේ දෙකම කියලා දෙන්නම්. මෙතනින් ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම මේ විදිහට ඔයාලා spot wallet එකට ලැබෙනවා නම් මෙන්න මේ cryptocurrencies අපිට පුළුවන් funding එකට transfer එකක් දාගන්න. ඒ හරහා තමයි මම අද ඔයාලට කියන්නේ. ඉතින් මෙන්න මෙතෙන්දි මම ඔයාලට බලා ගන්න පුළුවන් USDT 20ක ප්‍රමාණයක් තියෙනවා. මේක මම transfer කරගන්නවා මුලින්ම funding wallet එකට. එහෙම නැතුවත් මේක කරන්න පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නැහැ. මේක මම ඔයාලට වැඩිපුර ලේසියෙන් පෙන්වන්න අවශ්‍ය නිසා තමයි මේක ඔයාලට මේ විදිහට transfer කරන්න. right. මම මෙන්න මේ විදිහට spot wallet එකේ ඉඳගෙන transfer කියන එකට යනවා. ගිහිල්ලා spot to funding කියන එකට ගිහිල්ලා මම මොකද්ද currency එක කියන එක select කරනවා. මෙන්න මෙතනින් USDT කියන එක දෙන්න දීලා ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් max කියලා මේ විදිහට select කරලා confirm transfer කියන එකට යන්න. right. එසැනින් ඔයාලට funding wallet එකට මේක යනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් spot wallet එකේ USDT නැහැ. නමුත් funding wallet එකට මෙන්න මේ USDT 20 අපිට transfer වෙලා තියෙනවා. right. ඉතින් මෙතනින් කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ P2P කියන option එක. එහෙම නැත්නම් peer to peer transfer කියන එක තමයි මෙතෙන්දී අපි පාවිච්චි කරන method එක. ඒ වගේම තවත් Binance Pay එක හරහාත් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් අපිට කරන්න තියෙන්නේ මේ විදිහට ආවම ඔයාලා Binance එකේ මේක පාවිච්චි කරලා නැත්නම් මෙන්න මෙතනින් LKR කියන එකට ඔයාලා search කරලා මාරු කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන buy and sell කියලා දෙකක් තියෙනවා. මෙතනින් currencies ටික ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම යනවා මෙතනින් sell කියන එක. ඒ කියන්නේ මට මේක විකුණන්නනේ අවශ්‍ය. sell කියන එකට ගියාට පස්සේ මේ විදිහට මම පහළට එනවා. ඉතින් මේ විදිහට පහළට එනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මේ විදිහට verified buyers ලා. මේ verified buyers ලගේ බලන්න ඕන දේ තමයි මෙන්න මේ crypto amount ඒ වගේම තමයි limit කියලා එකක් තියෙනවා. මෙතෙන්දී අපි බලා ගන්න පුළුවන් රුපියල් 10000ත් 50000ත් අතර තමයි මෙන්න මේ කියන buyer ගන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ගොඩක් තියෙනවා merchantලා. ඉතින් මේ කැමති කෙනෙක්ට අපිට දෙන්න පුළුවන් මෙයාගේ 15000යි 62000යි. right. මේ විදිහට අපේ ළඟ තියෙන ක්‍රිප්ටෝ එකට ගැලපෙන කෙනෙක්ව අපි මෙතනින් select කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේක මම select කරගත්ත කියලා හිතන්නකෝ. මෙතනින් මම යනවා sell කියන එකට. ගියාට පස්සේ දැන් මෙයාගේ මිනිමම් amount එක නෙමෙයි මම මෙතෙන්දි මේ $20ක ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් මෙයාගේ ලිමිට් එක තියෙන $47,200ත් අතර ප්‍රමාණයක්. ඉතින් මෙතන buy crypto කියන එක මෙතෙන්දි සඳහන් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලා 47ට වැඩිය තියෙනවා නම් තමයි මෙයාගෙන් අපිට මේක sell කරගන්න පුළුවන් වෙන්නේ. right. මේ විදිහට all කියන එක set කරාට පස්සේ අපිට මෙන්න මේ තියෙන 20ක ප්‍රමාණය මෙතෙන්ට එනවා. මම මේක ඔයාලට පෙන්නන්න යන්නේ. ඊට පස්සේ select payment method කියන එකට ගියාට පස්සේ මගේ bank account එක මෙන්න මෙතෙන්දි තියෙනවා මේ විදිහට add කරලා. ඉතින් ඔයාලට bank account එක මේ වෙද්දි නැත්නම් මෙන්න මෙතන add bank transfer කියන එකට ගිහිල්ලා මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ඔයාලගේ bank එකේ details ටික මෙන්න මේ විදිහට add කරගලා මේක confirm කරන්න. ඊට පස්සේ ඔයාලට මේකෙදි
මේ විදිහට OTP එකක් එනවා. ඒ OTP එක type කරලා ඊට පස්සේ මෙන්න මේක confirm කරගන්න පුළුවන්. right මේ විදිහට මම දැනටත් add කරලා තියෙන නිසා මගේ මේ bank එක select කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් $20ක ප්‍රමාණය කියලා කියන්නේ මෙන්න මේ විදිහට 6260ක ප්‍රමාණයක් තමයි මෙතෙන්දි පෙන්වන්නේ. ඉතින් මෙයාට මේක transfer කරන්න බෑ මට මොකද මෙයාගේ limit එක තියෙන්නේ $47න් උඩ සහ 200න් පහළ කියන එක නිසා. මේ විදිහට තමයි මෙතනින් කරගන්නේ. ඊට පස්සේ මේ crypto එක release වෙන්නේ මෙයා bank එකෙන් අපිට අපේ account එකට සල්ලි දැම්මට පස්සේ තමයි මෙන්න මේක අපි close කරන්නේ. නැත්නම් අපි කියන අපේ crypto ටික release කරන්නේ මෙයා සල්ලි දැම්මට පස්සේ. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. right ඊට පස්සේ මම මේ විදිහට back වෙනවා. ඔයාලට ඊට වඩා ලේසි ක්‍රමයක් මම කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මේ විදිහට home එකට එන්න පුළුවන්. home එකට ආවට පස්සේ මම නම් මෙතෙන්ට Binance Pay එක add කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට Binance Pay එක නැත්තම් ගන්න ක්‍රම කිහිපයක් තියෙනවා. මෙතනින් more කියන එකට යන්න. ඒ කියන්නේ මේ services ටික තමයි මෙතෙන්දි තියෙන්නේ. එතනින් පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් finance කියලා එකක් යටතේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා Binance Pay එක. මෙතනින් Binance Pay එක ගන්න පුළුවන්. එහෙම නැත්තම් මෙතනින් back වෙන්න මෙන්න මේ විදිහට wallet කියන එකට ඇවිල්ලා funding wallet එකෙන් මේ විදිහට pay කියන එක ගන්න පුළුවන්. කොහොම ගත්තත් Binance Pay එක තමයි මේ පෙන්වන්නේ. right ඊට පස්සේ මෙතනින් අපි Binance Pay එක හරහා අපිට පුළුවන් මෙන්න මේ send cash කියන option එක පාවිච්චි කරන්න. right ඉතින් මෙන්න මේ විදිහට මම send cash කියන option එක පාවිච්චි කරනවා. ඊට පස්සේ මෙතෙන්දී අහනවා transfer to මොන රටටද මේක transfer කරන්න තියෙන්නේ කියලා. ශ්‍රී ලංකා කියන එක select කරගන්න. ඊට පස්සේ මෙතනින් method එක අහනවා cash deposit ද ඒ වගේම තමයි bank account ද කියලා. right ඉතින් මෙන්න මේ විදිහට මම bank කියන එක select කරනවා. right ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතෙන්දි bank account එක add කරලා නැත්නම් ඔයාලට මෙතෙන්දි plus icon එකක් තියෙනවා add your account කියලා. ඊට පස්සේ මෙන්න මේකට ගිහිල්ලා ඔයාලගේ bank account එක add කරලා ඊට පස්සේ මෙන්න මේක set කරගන්න. ඉතින් ඒක සරලව මෙන්න මේ විදිහට වෙන්නේ. මෙතෙන්දි ඔයාලගේ name එක set වෙලා ඊට පස්සේ bank account number එක ඒ වගේම තමයි බැංකුවේ නම ඒ වගේම account opening branch එක මෙන්න මේ විදිහට දීලා ඊට පස්සේ ඔයාලා මේක verify කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගේ bank details මෙතෙන්දි පෙන්නනවා. ඊට පස්සේ මේක මම continue කරනවා. right ඊට පස්සේ මෙතනින් ඔයාලට currency එක select කරගන්න වෙනවා. ඉතින් මේ විදිහට USDT ද එහෙම නැත්නම් මොන wallet එකේද කියන එක මෙතනින් ඔයාලට select කරගන්න පුළුවන්. right ඉතින් මෙතෙන්දි මම මගේ funding wallet එකේ තියෙන $20 තමයි මෙතෙන්දි select කරන්න යන්නේ. right ඉතින් මෙතෙන්දිත් limit එකක් තියෙනවා. මෙතෙන්දි වැඩි ඒ කියන්නේ USDT 20කට වඩා වැඩි ප්‍රමාණයක් වෙන්න ඕන මෙතෙන්දි transfer කරන්න. ඒ කියන්නේ හැම එකකට හැම currency එකටම limit එකක් තියෙනවා. ඉතින් මම මේ විදිහට select කරගන්නවා $20. ඊට පස්සේ මම මේක sell වෙන conversion rate එක ඔයාලට බලා ගන්න පුළුවන්. 312.71 කියන මුදලෙන් තමයි මේක මේ වෙද්දි අපිට transfer කරන්න හැකියාව තියෙන්නේ. right ඊට පස්සේ මගේ SMS එක එන්නේ බැංක් එකේ වෙනත් ෆෝන් එකට. මම ඔයාලට ඒකත් දැන් මේ විදිහට අරගෙන පෙන්නන්නම්. කොච්චර වෙලාවක් ඇතුළත මේකේ මුදල් ලැබෙනවද කියන එක. right මම මේකේ SMS වලට අරගෙන ඉන්නම්. right ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට confirm කියන එකට යන්න. right ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න දැන් මෙතෙන්දි countdown timer එකක්. ඒ කියන්නේ මේක අඩු වෙනවා වෙලාව. ඊට පස්සේ අපි බලමු මෙයා මේ තියෙන අපි කලින් select කරගත්ත බයම තමයි මේ select වෙලා තියෙන්නේ. අපි බලමු මෙයා කොච්චර වෙලාවක් ඇතුළත අපේ account එකට මේ මුදල් ටික බැර කරනවද කියලා. ඒ කියන්නේ මෙතෙන්දි හරියටම 6242ක් අපේ account එකට ලැබෙන්න ඕන. මෙන්න මේ වෙලාව ඇතුළත මෙයා දාන්නත් ඕනේ මේක. ඊට පස්සේ තමයි අපි මෙන්න මේ විදිහට payment එක receive වුණාට පස්සේ මේ ක්‍රිප්ටෝ ටික රිලීස් කරන්නේ. ඉතින් මම පොඩි වෙලාවක් ඔයාලට වීඩියෝ එක ස්පීඩ් කරලා පෙන්නන්නම්. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් පේමන්ට් එක ලැබිලා තියෙනවා. මට SMS එක ආවේ නැහැ. නමුත් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් හරියටම මේ පේමන්ට් එක ලැබිලා තියෙනවා. 6242ක මුදල දැන් මෙතන පෙන්නන ගානම. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට payment received කියන එකට යන්න. ඊට පස්සේ මෙතනින් අහනවා ඔයාලට payment එක ලැබුණාද? ඒ වගේම තමයි මේ ලැබිච්ච payment එක නිවැරදිද කියන එක තමයි මෙතෙන්දී අහන්නේ. ඒ කියන්නේ මෙතෙන්දී තියෙනවා I have not received the payment from the buyer. ඒ කියන්නේ මෙයාගෙන් ලැබුණේ නැහැ කියන එක මෙතෙන්දී අපිට දෙන්න පුළුවන් ලැබුණ නැත්තම්. ඊට පස්සේ මෙතෙන් තියෙනවා I have received the correct amount payment. Sender matches buyer's verified name on Binance and I agree to release my crypto to the buyer. ඒ කියන්නේ දැන් මේක ක්ලික් කරලා මට පුළුවන් මගේ තියෙන $20 මේ බයර්ට යවන්න. right මම මේ විදිහට confirm කියන එක දෙනවා. හරි ඊට පස්සේ මෙතෙන්දි mobile verification එක කරන්න ඕනේ මේ විදිහට. ඉතින් මෙතෙන්දි send code කියන එකට මම යනවා. ගියාට පස්සේ මගේ mobile number එකට code එකක් එනවා. එහෙම නැත්නම් one time password එකක් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේක මේ විදිහට type කරලා ඊට පස්සේ submit කියන එක දෙන්න ඕනේ. right ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න ඔය විදිහට Binance එක හරහා අපේ බැංකු ගිණුමට මුදල් ලබා ගන්න. ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කොහොමද මෙන්න මේක කරන්න කියලා. ඉතින් මම මේ විදිහට දැන් done කියන
ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ මේ ට්‍රාන්සැක්ෂන් එක වෙච්ච වෙලාව මේ හැම දෙයක්ම මෙතෙන්ද තියෙනවා. මුදල මේ වගේ ඔක්කොම ඕඩර් එක කම්ප්ලීට් කියලා වැටලා තියෙනවා. රයිට්. ඊට පස්සේ මම මේ විදිහට බෑක් වෙනවා. wallet කියන එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන funding wallet එක refresh කරගන්නවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් funding wallet එකේ තිබිච්ච USDT 20 අපි මේ අපේ බයට යවලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සරලවම Binance එක හරහා පේමන්ට් එකක් ලබා ගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ එක ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම තමයි channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ වගේම වටිනා අලුත් වීඩියෝ එකක් කරගෙන තවත් දවසකින් හම්බෙමු. එතෙක් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්නම්.